කොහොමද? Learn English with Harsh YouTube channel එකට ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 32 වන පාඩම තමයි ඔයාලා හැම වෙලේ ගෙනහැර දක්වන්න සූදානම් වෙන්නේ. ඉතින් මුලින් නම් එකතු වන්නේ මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා lesson 1 ඉදම්ම අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ lesson 1 ඉදම්ම බලන්න. lesson 1 වලදී මම සවිස්තරාත්මකව පැහැදිලි කරනවා මම මෙතෙන්දි කරන්නේ මොකක්ද කියලා. සරලව කිව්වොත් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි දන්නවා English TV series, movies, English dramas, English cartoons විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඉංග්‍රීසි කතාවට වැදගත් වන phrases එහෙම නැත්නම් වාක්‍ය කාණ්ඩ සහ sentences වාක්‍යයන් මම ඒ තුලින් ඒ movies, dramas තුලින් තෝරගෙන ඒ ඩයලොග්ස් වලින් තෝරගෙන ඔයාලට සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. ඒකට ඔයාලා තියෙන්නේ පොතක් මේන්ටේන් කරගෙන යන්න. මේ පොතේ ඒ වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් වාක්‍යයන් සිංහල තේරුමත් එක්ක ලියා ගන්න. නැවත මේක කියවන්න. කටපාඩම් කරත් කමන්නේ. මේ විදිහට පොත මේන්ටේන් කරගෙන යන්න. ඊට පස්සේ ඔයාලා ඉදිනදා කතා බහ කරනකොට මේ අදාළ phrases නැත්නම් sentences අදාළ තැන්වලදී apply කරගන්න කියලා තමයි මම යෝජනා කරන්නේ. මේ විදිහට දිගටම කරගෙන ගියොත් ඔයාලට ඉංග්‍රීසි කතා කිරීම සඳහා අවශ්‍ය වන පසුබිම සකස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න අපිට වචන අවශ්‍යයි. ඒ වචන ලබා දීම තමයි මම මේ තුලින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඒවා sentences මටින් හරි වාක්‍ය ඛණ්ඩ ඔස්සේ හරි ඒ වචන ඔයාලට ලබා දෙනවා. ඔයාලට තියෙන ඒවා හොඳට පාඩම් කරගෙන අදාළ තැන්වලදී apply කරගන්න. ඉතින් මේ විදිහට දිගටම කරගෙන ගියොත් ඔයාලගේ වචන ප්‍රමාණය වැඩි වෙලා ඔයාලා දන්න වචන ප්‍රමාණය වැඩි. එතකොට ඉංග්‍රීසි කතා කරන්න ගියාම ඔයාලට ගැටලුවක් ඇති වෙන්නේ නැහැ කියලා මම විශ්වාස කරනවා. එහෙනම් අපි අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ 32 පාඩම් මේ විදිහට පටන් ගමු. පටන් ගන්නට මත්තේ මම ආරාධනා කරන්න කැමති මේ විදිහට spoken English පාඩම් මාලාව සම්බන්ධව නොදන්න කෙනෙක් ඉන්නවා නම් එයාලට දැනගන්න මේ වීඩියෝ share කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ 32 පාඩම මේ විදිහට පටන් ගමු. හරි. අපි සුපුරුදු පරිදි phrases එහෙම නැත්නම් sentences 20ක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු මේ මුල්ම sentences පහ මොනවාද කියලා. හරි. පළවෙනි එක I believe this will change your mind. මම විශ්වාස කරනවා මේකෙන් ඔයාගේ mind එක, ඔයාගේ මනස වෙනස් වෙවි කියලා. I believe this will change your mind. මම විශ්වාස කරනවා මේකෙන් ඔයාගේ මනස වෙනස් වෙවි කියලා. Have you ever been with him when he wasn't drinking? ඔයා කොයි වෙලාවක හරි යත් එක්ක ඉඳලා තියෙනවද? එයා බොන්නේ නැති වෙලාවක. එයා බොන්නේ නැති වෙලාවට ඔයා යත් එක්ක ඉඳලා තියෙනවද? Have you ever been with him when he wasn't drinking? ඔහු බොන්නේ නැති වෙලාවට ඔයා යත් එක්ක ඉඳලා තියෙනවද? There's something I want to talk to you about. දෙයක් තියෙනවා මට ඔයා එක්ක කතා කරන්න ඕනේ. There's something I want to talk to you about. දෙයක් තියෙනවා මට ඔයාට කතා කරන්න ඕන. It's not that bad. ඒක එච්චරටම නරක නෑ. It's not that bad. ඒක එච්චරටම නරක නෑ. Did you see who she was dating? ඔයා දැක්කද ඇය කා එක්කද යාළු වෙලා ඉන්නේ කියලා? Did you see who she was dating? ඇය කා එක්කද යාළු වුණේ කියලා ඔයා දැක්කද? කා එක්කද යාළු වෙලා ඉන්නේ කියලා ඔයා දැක්කද? Did you see who she was dating? හරි. I believe this will change your mind. මම විශ්වාස කරනවා මේකෙන් ඔයාගේ මනස වෙනස් වෙවි කියලා. Have you ever been with him when he wasn't drinking? ඔහු බොන්නේ නැති වෙලාවක ඔයා යත් එක්ක ඉඳලා තියෙනවද? There's something I want to talk to you about. දෙයක් තියෙනවා මට ඔයාට කතා කරන්න ඕන. It's not that bad. ඒක එච්චරටම නරක නෑ. Did you see who she was dating? ඔයා දැක්කද ඒ කා එක්කද මේ යාළු වෙලා ඉන්නේ කියලා? හරි. අපි බලමු ඊළඟ පහ. I just don't think that I want it that way though. මම හිතන්නේ මට ඒක ඒ විදිහට ඕන කියලා. I just don't think that I want it that way though. මම හිතන්නේ නැහැ මට ඒක ඒ විදිහට ඕන වෙයි කියලා. If you want a drink, it's okay with me. මට drink එකක් ඕන නම් ඒක මට ප්‍රශ්නයක් නෑ. මට ඒක ප්‍රශ්නයක් නෑ. If you want a drink, it's okay with me. ඒක මට ප්‍රශ්නයක් නෑ. I have got to get used to it. අන්න මේක හරි වැදගත්.
sentence එක. I have got to get used to it. ඒ කියන්නේ මට ඒකට පුරුදු වෙන්න වෙනවා. මට ඒකට පුරුදු වෙන්න වෙනවා. I have got to get used to it. මට ඒකට පුරුදු වෙන්න වෙනවා. I wouldn't feel right about it. මට ඒක ගැන මේ හරි කියලා feel වෙන්නේ නැහැ. I wouldn't feel right about it. මට ඒක ගැන හරි feel එකක් නැහැ. හරි කියලා feel එකක් නැහැ. What the hell are you talking about? මොන මගුලක්ද ඔයා කතා කරන්නේ? මොන මගුලක්ද ඔයා මේ කියන්නේ? What the hell are you talking about? I just don't think that I want it that way though. මම හිතන්නේ මට ඒක ඒ විදිහට ඕන කියලා. If you want a drink, it's okay with me. අර drink එකක් ඕන නම් ඒක මට ප්‍රශ්නයක් නැහැ. I have got to get used to it. මට ඒකට පුරුදු වෙන්න වෙනවා. I wouldn't feel right about it. මට ඒක ගැන මේ හරි feel එකක් නැහැ. හරි කියලා feel එකක් නැහැ. I wouldn't feel right about it. What the hell are you talking about? මොන මටුලක්ද මේ කියවන්නේ? What the hell are you talking about? I'm sorry. I do not see what you are seeing. මට සමා වෙන්න. ඔයා දකින දේ මම දකින්නේ නැහැ. ඔයාට පේන දේ මම දකින්නේ නැහැ. I'm sorry, I don't see what you are seeing. ඔයා දකින දේ මම දකින්නේ නැහැ. මට සමා වෙන්න. You could try, but you would not be successful. අට උත්සාහ කරන්න පුළුවන්. හැබැයි ඔයාට සාර්ථක වෙන්න බැහැ. I know what your problem is. මම දන්නවා මොකක්ද ඔයාගේ ප්‍රශ්නේ කියලා. I don't even think he knew. මං හිතන්නේ ඔහු දන්නවා කියලා. I don't even think he knew. ඔහු දන්නවා කියලා මම නම් හිතන්නේ. This is really hard for me to say. This is really hard for me to say. ඇත්තටම මට මේක කියන්න අමාරුයි. This is really hard for me to say. ඇත්තටම මට මේක කියන්න අමාරුයි. I am sorry. I do not see what you are seeing. මට සමා වෙන්න. ඔයා දකින්න දේ මම දකින්නේ නැහැ. You could try, but you would not be successful. ඔයා උත්සාහ කරන්න හැබැයි ඔයා සාර්ථක වෙන්නේ නැහැ. I know what your problem is. මම දන්නවා ඔයාගේ ප්‍රශ්නේ මොකක්ද කියලා. I don't even think he knew. මං හිතන්නේ ඔහු දන්නවා ඇති කියලා. I don't even think he knew. මං හිතන්නේ ඔහු දන්නවා ඇති කියලා. This is really hard for me to say. මේ ඇත්තටම මේක කියන්න මට අමාරුයි. ඇත්තටම මේක කියන්න මට අමාරුයි. හරි. I think you may have a drinking problem. මම හිතන්නේ ඔයාට මේ බීමේ ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ වැඩිපුර alcoholic person කෙනෙක් නම් එයාට කියන්න පුළුවන් I think you may have a drinking problem. මම හිතන්නේ ඔයාට පොඩි drinking problem එකක් තියෙනවා. Does anybody want this? කාට හරි මේක ඕනද? Does anybody want this? Do you have any idea who she is talking about? ඔයාලට මොන හරි අදහසක් තියෙනවද ඇයි කාගෙනද කතා කරන්න කියලා? ඇයි කාගෙනද කතා කරන්න කියලා ඔයාලට මොන හරි අදහසක් තියෙනවද? How did everything go? කොහොමද හැමදේම යන්නේ? හොඳට යනවද? How did everything go? කොහොමද හැමදේම යන්නේ? It was good catching up. I have to return to my work. මේක හොඳ හමුවීමක්. මට ආපහු මගේ වැඩට යන්න ඕන. I have to return to my work. හමුවීම සතුටක්. මට ආපහු මගේ වැඩට යන්න ඕන. හරි. I think you may have drinking problem. මම හිතන්නේ ඔයාට මේ පොඩි බීමේ ගැටලුවක් තියෙනවා. ආ පොඩම වැඩි ටික. Does anybody want this? කාට හරි මේක ඕනද? Do you have any idea who she is talking about? ඔයාලට අදහසක් තියෙනවද? ඒ කාගෙනද මේ කතා කරන්නේ කියලා? How did everything go? කොහොමද හැමදේම යන්නේ? It was good catching up. I have to return to my work. මේක හොඳ හමුවීමක්. මට ආපහු මගේ වැඩට යන්න ඕන. හරි. ඔය ටික තමයි අද දවස තුල අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් මාලාවේ 32 වෙනි පාඩම යටතේ මේ sentences 20 තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් එදිනදා කතා බහේදී වැදගත් වෙන sentences 20ක් තමයි කතා කරේ. ඉතින් මේකත් සටහන් කරගන්න අපේ ස්පෝකන් ඉංග්‍රීසි book එකේ හොඳට පාඩම් කරගන්න. හොඳට මේක කතා බහ කරලා හොඳට හඩ නගා කියන්න. හඩ නගා මේක ශබ්ද කරලා කියන්න. එතකොට ඔයාලගේ pronunciation එකත් හොඳ වෙනවා. බය නැතුව හඩ නගා කියන්න. ඊට පස්සේ ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න ගියාම මේවා අදාළ තැන්වලදී පුළුවන් විදිහට ඇප්ලයි කරගෙන යන්න. දන්නේම නැතුව ඔයාලට ඉංග්‍රීසි කතා බහට
යම් අඩතාලමක් ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. එහෙනම් අපි මේ විදියට ඉදිරියට කරගෙන යමු. මගේ channel එක subscribe කරලා නැත්නම් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා නැවත වතාවක් channel එක subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝ share කරන්න. ඒ වගේම මගේ learn English with Harsh Facebook page එක තියෙනවා. ඒකට message එකක් දාන්න පුළුවන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම්. වීඩියෝ එක මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ යටින් කමෙන්ට් කරන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් නැවත අපි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.